අයිබෝන් කියල පිළිගන්න මගේ යාලු සියලු දෙනාම මගේ YouTube චැනල් එකට අද අපි කතා කරන්න යන්නේ ෆොටෝශොප් ගැන මං පොටෝශොප් ගැන අලුත් වීඩියෝ සිරිස්සයක් පටන් ගත්තා මේකේ මං ඩවන්ලෝඩ් පොටෝශොප් ඩවන්ලෝඩ් කරන විදි නන්දන්න ම එකට අවශ්‍ය ලින්ක් ටික පල්ල ඩිස්ක්‍රපෂන දාල් තියන්න වල්ටකින් එක ඩවන්ලෝඩ් කරගන්න පුළුවන් ඩවන්ලෝඩ් කරගන්න තේරෙන් නැත්තං YouTube ගොඩක් වීඩියෝ තිනවා ඒ සම්බන්ධව වලට ඒ බල්ලා ඩවන්ලෝඩ් කරගන්න පුළුවන් හෙනම් මේක තමා පොටෝශප් සීරිස් එක පලවෙනි වීඩිය එක මෙදනම් මං එක දිකට රහස්පතින්දට වගේ වීඩියෝ සප්ලෝඩ් කන් බලාපොරොත්තුනවා අපේ වීඩියෝ සිරිස පටන්ගමු අපේ පලවෙනි වීඩියගේ මේ වීඩියකින් අපි කතා කරන්න යන්න පොටෝශප්ගේ සම්පූර් ඉන්ටෆේසික් ගැන ඉන්ටපෙස්ටික් එක ගැන ඉට පසේ ටූල් ගැන කතා කරන්න බලාපොරොත්තුනවා මේ වීඩිය එක බොහෝදුරට විනාඩි 10ක් වගේ කෙටි කාලයකට සීම කරන්න මං උත්සා කරනවා හැබැයි සමහර වීඩියෝස් තියෙනවා ඒවා ටිකක් දික්වෙන්න පුළුවන් එනම් අපි විඩියෝ පටන්ග මුලිම පොටෝශප් ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තර පස්වාගේ පිසි එකට මෙහම නෙම පෙන්න්නන්නේ මෙ මුකුත් පෙන්න්න වාලගේ ඇප් එක මේ තියන මගේ පරන් ඩිසයින් ටිකක් මං ඩිසයින් කරපු හින්දා මගේ මෙතන පෙන්න්නවා අලුතෙම්ම දාගත්ත කෙනෙක් නම් මෙයා මෙතන මෙහෙම පෙන්න්න මෙතන් තියෙනවා නිව් ෆයිල් කියලා මෙතන තම අපි ෆයිල්ලක් ඔය අලුත් ඩිසයින්යක් හදන්න බරාපොත්වෙන නම් මෙතන මේ කලික් කළ තමා ඩිසයින්යක් ගන්න ඕනේ එමනතව කලින් ඩිසයින් කල තියෙනවන මෙතින් ඕපන් දුන්නට පස්සේ වගේ පරන් ඩිසයින් මේ වගේ පෙන්න්නවා ඉට පස අපිට ඩිසයින්යක් සිලෙක් කල්ලා PSD ෆයිල්ලයක් අරගෙන එඩිට් කරගන්න පටන්ගන්න පුළුව අපි දැන් අලුත් ෆයිල්ලක් කෝපන් කලා ටල් ඇතුල තියෙන් ටූල්ස් ටික් ගැන කතා කර මුලින් මෙත නිව් ෆයිල්ස් ගිහිල්ලා මෙතන රීසන්ලි එක ස් කරපුටික තියෙන්නේ මෙතන අයිට පස මෙතන සේව්ඩ්වල ඔයා සේව් කරපෝ තියෙන්නේ පොටෝවල ඔයාට පොටෝ සයිස් තියෙනම් මෙතන වගේ ප්‍රින්ට් කියන්නේ ප්‍රින්ට් එකන ප්‍රින්ට් කරන සයිට් A4 A6 A5 වගේ සයිසස් මෙතන් තියෙන්නේ ටසේ ආටන් ඉලස්ට්‍රේෂන් සොලත් ඒ වගේ සයිසස් ටිකත් තියෙනවා වෙබ්වල තව සයිසස්ටයක් ඒ වගේ තියෙනවා වෙබ් එකේ තවත් ඒවගේ සයිසස් ටිකත් තින වගේම මොබයිල් එක මොබයිල් ෆෝන් වලට ඒවගේම iPad වලට ඉට පස්සේ Apple Watch වලට ඒවගේවට මෙම තියෙනවා ඉටස ෆිල්ම්මන් වීඩියෝල YouTube තම්නේල් හදන්න ඕන්නන් ඒ සයිස්වලට 4K 2K ඒවගේ 8K වගේ රෙසලූෂන් වලින් මේ අපිට හදාගන්න පුළ අපි දැන්ට ම මෙතන සෝශල් මීඩිය පෝස් කෙලක සෙව් කල දිනවා අපි ඒක ගමු මෙතනදී මේ මෙතන අන්ටයිටල් 1 කියලා තියෙන තැනදී ඔයාට දෙන්න පුළුවන් ඔයාගේ ඩිසයින් එක නම අමන් එක එමම තියෙනවා ඉටපස් මෙතනවාගේ විට් එක දෙන්න පුළුවන් හයිට් එක දෙන්න පුළුවන් ට පික්සල් දෙන්න පුළුවන් පික්සල් චේන්ජ් කරගන්න පුළන් ඉංචස් සෙන්ටිමීටර්ස් මිලිමීටර්ස් පොයින්ස් ඒවගේවට චේන්ජ් කරන්න පුළ තොන මෙතන් තියෙන ඔරියන්ටේෂන් එක ලෑන්ස්කේප් පුළුවන් පෝට්‍රේඩ් දාගන්න පුළන් දෙක එකක් වාඩ දාගන්න පුළුවන් ඉටස් මෙත රෙසලූෂන් එක තියෙනවා රිසලූෂන් එක ඔයාට දාගන්න පුළුවන් 300ක් ඒ වගේ ඔයා හදන ඩිසයින් කනු එක වෙනස් වෙනවා ඒවගේම කල මොඩ් එක RGB දාන්න සමනෙන් සෝෂල් මීඩිය පෝස්ටක් වගේ ඩිසයින් කරනකොට RGB වගේ දාන්නේ සමන ෆෝන් වලින් බලනවා වගේ නං RGB දන්නේ සමන ප්‍රින්ටිං එකන ප්‍රින්ට් කරන නම් මොනොහරි බැනර් එකක් ඒවගේ නං CMY එක කලදාගන්න මොකද ප්‍රින්ට් කරනවට CMY එක තම දාගන්න මන්දැන්ට RGB දාගන්න මෙතන ඉටස් මෙතනවට බැක්ග්‍රවන්් කල එක වෙනස් කරගන්න පුළන් මෙතරින් මේක මං ඩිෆෝල්ටන වයිට්ම තියාගන්නවා මෙතර කල ප්‍රොෆයිල් එක මං ඇවිල්ල තියෙන එකම තියාගන්නවා වකින් RGB කියන එක ඉට පස්සේ මෙතන ස්කපික්සල්ස් කියන එක මං හෙමම තියාගෙන මෙත ක්‍රියේට් කෙන එක දෙනවා එහෙම කලික්කරට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටපේසකට තමයින්න මේක තමා පොටෝශප් එක මේ ඉන්ටෆේස් එක ඉට පස්ස මෙතන ඔයාගේ ටූල් පැනල් එක තියෙනවා ඒව නැත්තන්වාට මෙතන වින්ඩෝස් එකට ගිහිල්ලා මෙතින් වාට ඕන ටික ඇඩ් කරගන්න පුළුවන් මෙම පහල්ට ගිහිල්ලා මේටික ඕන එකක් වාට ඇඩ් කරගන්න පුළුවන් මම මේටි ඔක්කොම කතා කරන්න යන්න මොකද එහෙමකරොත් මේ වීඩියෝ ගොඩක් දික්වෙන හින්ද අපි මේටික සාමාන්‍ය වශයෙන් කතා කරගෙන යන් ඊට පස්සේ අපි ටූල්ස් පැත්තට ගියොත් මෙතන තිනවා මූ ටූල් එක මේකින් වාට ඕන ඔබ්ජෙක්ටයක් මූ කරගන්න පුළුවන් මම වලට කරලා පෙන්නන්න රෙක්ටැන්ගල් එකක් ඇඳගෙන මේ වගේ මේක ඕන තැනකට මේ ටූල් එකෙන් මූ කරන්න පුළුවන් මෙහෙම ඊට ආර්ට්බෝඩ් ටූල් එක තියෙනවා ඒකෙන් ඔට ඕන දිර ආඩ්බෝඩ් එක් කට් කරගන්න පුළන් ඒවගේ ආඩ්බෝඩ් ඇඩ් කරගන්න පුළුවන්
අන්ඩු කරා. ඊට පස්සේ මෙතන තියෙනවා සිලෙක්ට් ටූල් එක, රෙක්ටැන්ගල් මාකි ටූල් එක. ඔයාලට පුළුවන් ඕන විදිහට මේකෙන් ඒ කියන්නේ ඔයාගේ උදාහරණයක් විදිහට දැන් අපි මේක අපිට මේක සිලෙක්ට් කරගන්න ඕනේ. අපි මේක අරගෙන මෙන්න මෙහෙම සිලෙක්ට් කරගන්නවා. නැත්නම් ඔයාගේ වෙන රවුමක් විදිහට ඔයාගේ සිලෙක්ට් කරගන්න ඕන එක තියෙනවා නම් ඉලිප්ස් මාකි ටූල් එක කරගෙන අපිට ඒක කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට තියෙනවා ලැසෝ ටූල් එක. ඒ ලැසෝ ටූල් එකෙන් කරන්නේ සිලෙක්ට් කරන එකම තමයි. අපි දැන් මේ ඕන එක අරගෙන මෙහෙම අපිට ඕන විදිහට ඇඳගෙන යන්න පුළුවන්. ඔන්න විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒකත් අන්ඩු කරනවා. ඊට පස්සේ මේ මැජික් වොන් ටූල්, ක්වික් සිලෙක්ෂන් ටූල්, ඔබ්ජෙක්ට් සිලෙක්ෂන් ටූල් ඒ ටික ඔක්කොමත් ඒ වගේ සිලෙක්ෂන් ටූල්ස් තමයි මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට අපි මැජික් සිලෙක්ෂන් ටූල් එකත් ගමු. අරගෙන අපිට ඒක ගන්න බෑ මේකට. හරි. අපි ඊට පස්සේ crop tool එකට යමු. මේ crop tool එකෙන් කරන්නේ ඔයාගේ දැන් ඔයාලට ඕන විදිහට මේක crop කරගන්න පුළුවන් මේක. ඊට පස්සේ enter කරාට පස්සේ මේ විදිහට crop වෙනවා. අපි අන්ඩු කරගමු. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා අපිට මේකෙන් මෙන්න මේ විදිහට මෙතන පෙන්නනවා අපිට කරන්න පුළුවන් දේවල් ටික. අපිට ඕනම ඩීටේල් එකක් අපෙන් රිමූව් කරගන්න පුළුවන් මේ දෙකෙන්ම. මේ දෙකෙන්ම කරන්නේ ඒක තමයි. ඊට පස්සේ අපිට වැදගත් වෙන ටූල් ටික විතරක් අපි කතා කරමු. මෙතන බ්‍රෂ් ටූල් එකයි පෙන්සිල් ටූල් එකයි දෙකම තියෙනවා. අපි ලේයර් එකක් අරගෙන ඇදලා පෙන්නන්නම් මම. මේ විදිහට බ්‍රෂ් ටූල් එක මේ විදිහට අඳින්න පුළුවන්. මෙතනින් කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට කලර් චේන්ජ් කරගන්න පුළුවන් මෙතන. මෙතන රෙඩ් දාලා මෙන්න මෙහෙම අඳින්න පුළුවන්. ඊට පස්සේ අපි පෙන්සිල් ටූල් එකට ගියොත් ඒක පෙන්සිල් එක අපිට මෙහෙම රයිට් ක්ලික් කරලා මවුස් එකේ මේ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. ඊට පස්සේ හරි. ඊට පස්සේ මෙතන ඉරේසර් ටූල් එක තියෙනවා. අපිට ඕන දෙයක් මේකෙන් මකා ගන්න පුළුවන් මේ විදිහට. මකා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ග්‍රේඩියන්ට් ටූල් එක. මේකේදී කරන්නේ ඔයාලට ඕන විදිහට ග්‍රේඩියන්ට් එකක් දාගන්න පුළුවන් මේකට. ඒ කියන්නේ මෙන්න මෙතනින් ග්‍රේඩියන්ට් පැනල් එකට ගිහිල්ලා ඇඩ් කරගන්න පුළුවන්. එහෙම දාන්න බැයි නම් මෙන්න මෙතන තියෙනවා ග්‍රේඩියන්ට් කියලා. ඒකිනුත් ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන් ටෙක්ස්ට් ටූල් එකට. ටෙක්ස්ට් ටූල් එකෙන් ඔයාලට ඕන දෙයක් මේ විදිහට ටයිප් කරගන්න පුළුවන්. ටයිප් කරමු. මෙතනින් කලර් චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාලට ඕන ෆොන්ට් එක චේන්ජ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් ෆොන්ට් සයිස් එක චේන්ජ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඉටැලික්. ඒ කියන්නේ මෙතනින් ෆොන්ට් එකේ විදිහ තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉටැලික්ද බෝල්ඩ් ඕනවට ඒවා ඔක්කොම මේ තෝරගන්න පුළුවන්. අපි මේක බ්ලැක් දාමු. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා පෙන් ටූල් එක. ඔයාලට මේකෙත් පෙන් ටූල් එකනොත් ඔය වගේ අදින්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ අපිට මේ රෙක්ටැන්ගල් ටූල් එක. මේකේදී ඔයාලට ඕනම හැඩයක් ඇඳ ගන්න පුළුවන්. මේ වගේ රෙක්ටැන්ගල් ටූල් එක අරගෙන රෙක්ටැන්ගල් අඳින්න පුළුවන්. ඊට පස්සේ ඉලිප්ස් ටූල් එක අරගෙන ඉලිප්ස් අඳින්න පුළුවන්. ඒ වගේ ඕන හැඩයක් මේකෙන් අඳි ගන්න පුළුවන් ඔයාලට. ඒක තමයි අපිට වැඩිම කතා කරන්න තියෙන ටූල් ටික. සාමාන්‍ය වැඩිපුර යූස් වෙන ටූල් ටික එක තමයි. ලේ පැලට් එක පැත්තට આવොත් මෙතන තියෙනවා මෙන්න මෙතන තියෙන්නේ මේ දෙවනියට තියෙන ලයින් එක. එතන තියෙන්නේ බ්ලෙන්ඩින් මෝඩ්. ඒක බ්ලෙන්ඩින් මෝඩ් අපිට විස්තර කරන්න බෑ. මොකද ඒක ඔයා යූස් කරලා තව පුරුදු වෙන්න ඕනේ. ඒ හින්දා අපිට ඒක කියලා දෙන්න බෑ විදිහක් නෑ. ඊට පස්සේ මෙතන තියෙනවා මේක ලොක් අයිකන් එක. මේක ඔයා දැන් ලේයර් එකක් මේක සිලෙක්ට් කරලා මේක ලොක් කරොත් අයි එක හොල්ලන්නවත් බෑ. අපි දැන් යම් මේ ලේයර් එකට මේ ලේයර් එක දැන් මේ යවන්න බෑ කොහෙටවත්. මේ මොකද මම ඒක ලොක් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඒක අන්ලොක් කරගන්න මේක අයි ක්ලික් කරලා අපිට ඊට පස්සේ ඒක මූව් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන පහළට ආවට පස්සේ තියෙනවා බින් එක. මේකෙන් ඔයාලට ඕන ලේයර් එක සිලෙක්ට් කරලා මේ බින් එක ක්ලික් කරාට පස්සේ මෙතන යස් කරාට පස්සේ ලේයර් එක ඩිලීට් වෙනවා. මම අන්ඩු කරන්නම්. ඊට පස්සේ ගත්තොත් තියෙන නිව් ලේයර් අයිකන් එක. මේ නිව් ලේයර් අයිකන් එකෙන් ඔයාලට අලුත් ලේයර්ස් හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඕන තරම් ලේයර්ස් හදා ගන්න පුළුවන්. මම ඒ ටික ඩිලීට් කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මේ
මෙතනින් අපිට ඕන ලේයර්ස් ටික එකට දාලා ගෲප් එකක් හදන්න පුළුවන්. මේ දෙක දාලා දැන් මම මේක මේ අයිකන් එක ක්ලික් කරොත් ගෲප් එකක් හැදෙනවා. එතකොට මේක පහළට මේ ඩ්‍රොප් ඩවුන් එක පහළට ක්ලික් කරාට පස්සේ අපි දාපු ලේයර්ස් දෙකේ හැම්පිටින්ම ඒකේ තියෙනවා. ඔයා ලොකු ඩිසයින් එකක් කරනවා නම් ඔයාට මේ ගෲප් කියන එක ගොඩක් වැදගත් වෙනවා. මම ඒක අන්ඩු කරන්නම් දැනට. ඊට පස්සේ තියෙන්නේ ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේ තියෙන ඇඩ්ජස්ට්මන්ට් ලේයර් අයිකන් එක. මේක ඇතුළේදී ඔයාලට solid color gradients patterns brightness contrast වගේ ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ගොඩාක් දේවල් භාවිතා වෙනවා අපි ඩිසයින් එකක් කරන්න ගියාම. මෙතන solid color කියලා ගියාම අපිට දැන් වෙනම rectangle ඇඳ මේක පාට කරගන්න ඕනේ නැහැ. අපිට එකපාර මෙතෙන්ට ගියා අපිට ඕන කලර් එකක් මෙතෙන් සිලෙක්ට් කරගත්තා මේක ඕකේ කරා. එතකොට තමයි අපිට ලේසි. ඊට පස්සේ මෙතන gradient කියන එකට ගියොත් අර වගේම තමයි අපිට ඕන විදිහේ gradient එක මෙතනින් හදා ගන්න පුළුවන්. මේ gradient කියන එක පහළට ක්ලික් කළා. මෙතන තියෙන gradient ටික ඔයාලට add කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට අලුතෙන් gradient එකක් හදා ගන්නත් පුළුවන්. මෙහෙම double click කළා මෙතන ඊට පස්සේ මෙතනින් double click කරලා ඔයාලට ඕන කලර් එකක් තෝරගෙන මෙතන okay කරලා අපිට හදා ගන්න පුළුවන්. මම මේක දැන්ට cancel කරනවා. මේක delete කරනවා. දැන් මට ඒක ඕනේ නැති ඉඳලා ඊට පස්සේ මේ ටිකත් ඒ වගේම මේ වයිබ්‍රන්ස් එහෙම එඩිට් කර අඩු වැඩි කරගන්න ඕන නම් ඔයාලට ඒ ටිකත් මේකෙන්ම කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊට පස්සේ අපිට තියෙන්නේ layer mask icon එක. layer mask icon එකෙන් ඔයාලට කරන්න පුළුවන් දැන් මම මේක rectangle එක උඩටම ගන්නවා. දැන් මෙහෙම ගත්තොත් අපි control click කරලා මේක select කරගෙන මේක layer mask කරොත් මේක layer mask කරොත් දැක්කද ඊට පස්සේ control reset කරලා මේක උඩට ගමුකෝ මේක උඩට මෙහෙම තියලා මේක අපි black කරමු black color එකට දාගෙන layer mask එකක් දාගන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට layer mask වුණා. ඊට පස්සේ අපි මේ control I click කරලා invert කරගමු. දැන් ඔයාලට පේනවා ඇති දැන් ellipse එකේ අපි අර දාපු විදිහේ rectangle එකක් කැපිලා තියෙනවා. එන්නේ ඒක තමයි මේ layer mask එකෙන් ඔයාලට කරගන්න පුළුවන් වෙන්නේ. layer mask icon එක. ඊට පස්සේ අපිට effects panel එක තියෙනවා. ඒකිනුත් ගොඩාක් දේවල් අපිට කරගන්න පුළුවන්. stroke එක දාන්න පුළුවන් inner shadow. ඒක ඒ ඉෆෙක්ට් පැනල් එක අපිට මෙතනින් ක්ලික් කරලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මේ ලේයර් එකේ මෙන්න මේ දකුණු අත පැත්තේ මේ කෙළවරේම ඩබල් ක්ලික් කරාමත් අපිට ඉෆෙක්ට් පැනල් එක ගන්න පුළුවන්. මේකෙත් අපිට අරක දාපු ටිකම දැන් අර ඉෆෙක්ට් පැනල් එකේ තියෙන ඔක්කොම ටික අපිට මෙතනින් බලා ගන්නත් පුළුවන්. හොඳයි මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් හොඳ අදහසක් ගන්න පුළුවන් වුණා කියලා Photoshop එකේ තියෙන tools ගැන. අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු කොහොමද හරියාකාරව නිවැරදිව ඩිසයින් එකක් කරගන්න කියලා. ඔයාලට Photoshop download කිරීම ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න මම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලගේ කමෙන්ට් මත ඒක තීරණය කරන්නම්. ඔයාලට ගොඩ දෙනෙක්ගේ ඉල්ලීම Photoshop download කරන වීඩියෝ එකක් ඉල්ලුවොත් මම ඒක අනිවාර්යෙන් දානවා වීඩියෝ එක. එක්කෙනෙක් ඉල්ලුවොත් මම වීඩියෝ එක දානවා. ඔයාලා කමෙන්ට් එකක් දාලා තියන්න. ඒ වගේම subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි දිගටම සෙට් වෙලා ඉමු.